සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම. අද මම ඕගොල්ලන්ට පෙන්නන්න යන්නේ මේ ටිෂූ බොක්ස් එක සම්පූර්ණයෙන් ඉවර කරගන්නේ කොහොමද කියලා. දැන් මම මෙයාගේ ටේල් එක හදාගන්න යන පටන් ගන්න මේ නූලයි මම මේකට පාවිච්චි කරන මේකට පාවිච්චි කරනවා මේ 2 මිලිමීටර් ක්‍රුෂේ හුක් එකක් මේ ටික යනකොට පාවිච්චි කරනවා 2.5 මිලිලීටර් ක්‍රුෂේ හුක් එක. එහෙනම් අපි ඉස්සෙල්ලා මේකෙන් පටන් ගමු. මේකෙන් පටන් ගන්නකොට මම ඉස්සෙල්ලා වගේම මේකට මැජික් ලූප් එකක් දාලා සිංගල් ක්‍රුෂේස් 6ක් දානවා මේක වටේට. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි. දැන් මම මේක ඇදලා තද කරලා මේ මුලයකට යනවා. මුලයකට ගිහිල්ලා දැන් මම මෙතනදී මේ මොකද්ද ස්ලිප් ස්ටිච් එක නෙමෙයි වැරදුනා. සිංගල් ක්‍රුෂේ එක දාගෙන මේ වගේ පේලි 3ක් විතර වගේ වෙන්නේ. එකයි මෙහෙම දෙකයි වැඩි කරන්නේ නැහැ. මේ 6 3යි 4යි 5යි 6යි මෙහෙම මෙහෙම වටේට දාගෙන යන්න පේලි 6ක් මෙහෙම දාගෙන යන්න 6 ඉස්සර පේලියක් යනවනම් 1යි 2යි 3යි 4යි 5යි 6යි. මම මේක 6 ගණන් කරගෙන යන්නේ. ඒතර මම දන්නවා මම හැමතිස්සේ මුලට ආවහම ඒක පළවෙනි එක ඊළඟ එක කියලා. කියන්නේ කෙලවරට 6යිනේ තියෙන්නේ මේ ස්ටිච් 6 මෙහෙම දාගෙන යන්න ස්පයිරල් එකක් වගේ. මම පෙන්නන්නම් ටිකක් ආවහම කොහොමද කියලා. දැන් මම ස්ටිච් 6 මේ විදිහට අඟලක් විතර වගේ වෙන්න කරගෙන ගියා. දැන් මම මේ කියන්නේ පොඩ්ඩක් ස්ටිච් දෙකක් වැඩි කරගන්න. දැන් මෙතන අපි වටේ 6ක් තියෙනවානේ. ඒ නිසා මම ඉස්සෙල්ලාම ස්ටිච් දෙකක් නිකන් කරලා දැන් මම ඕල්රෙඩි එකක් කරා මේ දෙවෙනි එක. ඊට පස්සේ ඊළඟ එකේදී මම ස්ටිච් දෙකක් එකම ස්ටිච් එකේ කරනවා. ඒ කියන්නේ මම එකක් වැඩි කරනවා. එකයි ඒකෙම තව එකක් දානවා. එතකොට දැන් මම ඉස්සර තිබ්බේ ස්ටිච් 6 දැන් ස්ටිච් 7ක් කියලා තියෙනවා. ආයි දෙකක් කරගෙන යනවා. එකයි දෙකයි ඊළඟ එකේ ආයි ස්ටිච් දෙකක් දානවා එකේම. එකයි දෙකයි. දැන් මම ඉස්සෙල්ලා 6ක් වෙනුවට දැන් තියෙනවා ස්ටිච් 8ක්. මම මේකෙන් ආයි පීලි දෙකක් යනවා. ආයි අර විදිහටම ස්ටිච් 3ක් යනවා. එකක් වැඩි කරනවා. ආයි 3ක් යනවා. එකක් වැඩි කරනවා. ඒ කියන්නේ එක සැරයකට ස්ටිච් දෙක ගානේ වැඩි කරනවා. මම පීලි 5ක් විතර යනකම් ඉස්සෙල්ලා මේකෙන් ස්ටිච් දෙකක් වැඩි කරපු එකෙන් 8න් පීලි දෙකක් යනවා. ආයි තව දෙකක් වැඩි කරලා 10 වෙනවනේ. ඒකිනුත් තව දෙකක් යනවා. පෙන්නන්න ගිතෙන්ට ආවම දැන් මං 8න් පේලි දෙකක් ගියා. මේ බලන්න ඔයාලට පේනවා ඇති. දැන් මෙතනදී පොඩ්ඩක් මේක මහත් වෙලා තියෙනවා. දැන් මම මේක මාරු කරනවා මගේ 2 මිලිමීටර් ක්‍රුෂේ හුක් මාරු කරලා මම ගන්නවා 2.5 මිලිමීටර් ක්‍රුෂේ හුක් එක. අරගෙන මම ඊට පස්සේ මේකෙනුත් පේලියක් ගිහිල්ලා ඊළඟ පේලියේ තමයි මම 3ක් ක්‍රුෂේ 3ක් කරනවා. එකක් වැඩි කරනවා. ඒ විදිහට ස්ටිචස් දෙකක් වැඩි කරගෙන යන්නේ. ඉවර කරේ නැහැ.
දැන් මේකේ පාට වෙනස් කරන්න යන්නේ. දැන් මම මේ ස්ටිචස් දෙකක් ගත්තා. ඒක ඉවර කරේ නැහැ. ඒ වෙනුවට මම අනිත් පාට අරන් ඒ පාටින් තමයි ඒක ඉවර කරන්නේ. දැන් මම මේක පැත්තකින් තියලා මේක පැත්තකින් තියලා දැන් මම මේ නූලෙන් තමයි වැඩ කරන්නේ ඊට පස්සේ. මේක පොඩ්ඩක් තද කරලා ඊළඟට මේ විදිහට මේකෙන් මේ වට 3ක් විතර මිදුමුරු පාටකින් මේ විදිහට යනවා වටේට. දැන් මම බ්‍රවුන් එකනොත් වට 3ක් ගියා. ඒකට මේවයි පේන්නේ. දැන් මම යන්නේ මේකේ ස්ටිචස් දෙකක් ඉන්ක්‍රීස් කරගන්න. එතකොට මම මෙතන ඉඳන් ස්ටිච් 4ක් කරලා මේ එකක් ඉන්ක්‍රීස් කරනවා. 1යි 2යි 3යි 4යි එකක් ඉන්ක්‍රීස් කරනවා. ඒ කියන්නේ ස්ටිච් දෙකක් එක මේ ස්ටිච් එකේ දාන දෙකයි. ඊට පස්සේ ආයි 4ක් යනවා. 1යි 2යි 3යි 4යි ආයි ස්ටිච් දෙකක් ඉන්ක්‍රීස් කරනවා. ඒ කියන්නේ එක ස්ටිච් එකේ ස්ටිච් දෙකක් දානවා. මේ විදිහට තව එක රෝ එකක් ඉන්ක්‍රීස් කරලා දැන් ඊළඟ රෝ එක නිකන් ගිහිල්ලා මේ රෝ එක ඉවර වුණාම පස්සේ දැන් මෙතන රෝ එක ගිහිල්ලා ඊළඟ රෝ එකේදී ආයි ස්ටිච් 5ක් කරන්න එක ස්ටිච් 6 වෙනි එකේදී ස්ටිච් දෙකක් එකට දානවා. ඒ විදිහට ඒකෙත් ගිහිල්ලා මේක ස්ටිචස් එතකොට දෙවෙනි වටේනකොට දැන් අපිට ස්ටිචස් 12ක් හම්බ වෙලා තියෙනවා. ඊළඟ එකේ 14යි 16ක් විතර වෙනකම් වැඩි කරගත්තාම මේ ඇති මගේ එකට මට ඇති උලන්ට උනන් තව චුට්ටක් යන්නේ. මම ඒක කරලා ඉවරලා පෙන්නන්නම්. මට දැන් මේක අල්ලගන්න ලේසි වෙන්නේ. ඒ කියන්නේ අපි ඇන්ගල් එකටනේ අල්ලගන්නේ. එතකොට මෙතනින් ස්ටිචස් අඩුවටත් මේ පැත්තෙන් වැඩියටත් ඕනේ. ඒ නිසා දැන් මම මෙතන ස්ටිචස් මෙතන කොම ස්ටිචස් තියෙනවා 14ක්. මෙතන ස්ටිචස් 7ක් ගිහින් මම නැවැත්තුවා. නවත්තලා ආයි මම කරන්නේ එතනින්ම මේ පැත්තට හරවලා එතනින්ම ආයි මේ ස්ටිච් 7 මේ පැත්තට ගේනවා. මේ විදිහට 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි මේ පැත්තට ගෙනාවා. දැන් ආයි මම පළවෙනි 8 වෙනි එකට ගිහින් ස්ලිප් ස්ටිච් එකක් කොහොම දාලා ආයි මේ පැත්ත හරවලා සිංගල් ක්‍රොෂේ එකක් දාලා චේන් එකක් දාලා ආයි නෝමල් විදිහට සිංගල් ක්‍රොෂේස් වටයක් යනවා මේක වටේට. මම එතනින් බලාපොරොත්තු වෙන්නේ එක පැත්තක් පොඩ්ඩක් ඉස්සිලා ගත්තාම ඒක හොඳට මේ නැට්ට ඉස්සිලා වගේ තියෙනවා. ඒකයි මෙහෙම 12ක් කරගෙන යන දිගට. දැන්ටම ආව එතන මුලයකට ඇවිල්ලා ස්ලිප් ස්ටිච් එකක් දාලා ස්ලිප් ස්ටිච් එකක් මෙහෙම දාලා මේක නූල කට් කරලා මම දැන් පේනවා ඇති මෙන්න මෙහෙම ඇලීකට තියෙන්නේ එක මේ ඇලීට දැන් මේක මෙහෙම කරලා හයි කරාම දැන් මේ ඇලී නිසා මෙන්න මේක හිටින්නේ මේ විදිහට උඩ අතට ඔන්නෝම. දැන් මම පිටිපස්සේ කකුල පෙන්නන්නම්. මම ඉස්සර කකුල් දෙක මහා ගත්තා. පිටිපස්සේ කකුලට මම මේකට එච්චර පුළුන් දෙන්නේ නෑ. මේ විදිහට යන්තමට දාලා හැදුවේ. ඊට පස්සේ මේ පිටිපස්සේ කකුලත් මෙන්න මෙහෙම තියලා මේ ගානට වගේ ඇතුළට වෙන්න ඕම තියලා එතනින් මේ පේන ඇති ඇන්ගල් එකකට වගේ ඊට පස්සේ මේකේ මෙහෙම මහගෙන යන්න.
ගිහිල්ලා මාගෙන මම මේක චුට්ටක් මෙන්න මෙහෙම ඇතුළට වගේ හිටින් දැන් මේ ස්ලීපින් ඩොග් කෙනෙක්නේ මෙතන ඉන්නේ ඔන්න මේ ගානට වගේ තියලා පොඩි ස්ටිච් එකක් මෙතන උත් දාගන්නවා යට මෙයට වෙන්නේ නෑනේ ඊට පස්සේ මම මේ පැති කකුලත් අරගෙන මෙතන මේ ඔයගලන්ට මේ ටිෂුස් ටික දාගත්තා නම් මේක ලේසි ඊට පස්සේ මේ පැත්ත හරි පැත්ත බලලා මේ විදිහට හිටින් දාලා මේ ටිෂුස් ටික දාලා මේ මාක් කරගන්න කොතනද කියලා මේ මෙතන එජ් එකෙන් බලාගත්ත හැකි මෙහෙම තියලා මේ කකුලත් මාක් ගන්න ඉස්සෙල්ලා මේක මහන්න ඉස්සෙල්ලා මෙන්න මේක විවරේ මේ ගොඩක් දාලා නැහැ පේනවා ඇති පුර නැහැ කියලා මේක ටිකක් ෆ්ලැට් තියෙන්නේ ඊට පස්සේ මේකත් මෙහෙම මේ ටික මෙහෙම මහලා ඊට පස්සේ තමයි මේ අතට තියලා මේ මෙන්න මේ භාගෙට හිටින්න මේකත් ඉස්සලා වගේ මහ ගන්න. මේ නහය පටන් ගන්න මේ කෙලවරකින් මම ගැටයක් දැම්මේ නෑ මේකට. ගැටයක් දැම්මේ නැතුව මම මේ කෙලවරකින් ඇවිල්ලා මෙහෙම මේක ඇතුළටම ගන්නවා. මේ දෙපොට දාලා ගත්තා. එතකොට ලේසියි මේ මම ඇතුළට අරගත්තා. දැන් මෙතන තමයි මැද. මෙතන ඉඳන් මේක නිකන් මාක් කර ගන්නවා වගේ මෙන්න මෙහෙම කරලා මෙහෙම තමයි එන්නේ. මෙහෙම මේ නූල කැපුවා මට එක නූලක් ඕන හින්දා මෙතනින් කපලා මේක මං හයිඩ් කරනවා. දැන් මම මෙතන ඉන්නේ. මෙතනින් ගිහින් මෙහෙට හයිඩ් කරලා ඊට පස්සේ මම මේ කටමහන්න යනවා. මම මේයි කටමහන්න යන්න පේනවාති. මෙහෙම කටමහන්න යන්න මම මෙහෙම ගිහිල්ලා මේ පැත්තෙන් ඔහොම අරගෙන මෙන්න මෙතනින් මේ මැද්දෙන් ගන්නවා මෙහෙම එයාගේ කට ඊට පස්සේ මෙහෙම කරලා අරගෙන මම මේ නූලත් මේ මෙහෙම කරලා කොහෙන් හරි අරගෙන අයින් කරලා මේ
හයිඩ් කරලා දානවා. මේ විදිය තමයි තියෙන්නේ. දැන් මගේ ඩොගි මහල ඉවරයි. අපේ ටිෂු බොක්ස් එක ඉවර කරාම මෙන්න මේ විදියට තමයි පේන්නේ. මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති ඇති කියලා. එහෙමනම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි ඊළඟ දවසේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. See you, bye bye.